PC එකත් එක්ක මෙන්න මේ වගේ wifi adapter එකක් ඔයා පාවිච්චි කරනවා. ඔයාටත් මේ අත්දැකීම හොඳටම ඇති. මේ wifi adapter එක මාස කිහිපයක් හොඳට වැඩ කරනවා. හිටපු ගමන්ම මේක වැඩ කරන්නේ නැතුව යනවා. ඉතින් මේ ප්‍රශ්නේ කොහොමද විසඳගන්නේ කියලා විනාඩියක් වගේ පොඩි කාලයකින් මම කියලා දෙන්නම්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ප්‍රධාන වශයෙන් මෙන්න මේ wifi adapter වල එන දෝෂ වර්ග දෙකක් තියෙනවා. එකක් තමයි hardware දෝෂ. අනිත් එක තමයි software දෝෂ. එහෙම නැත්නම් driver software වල එන දෝෂ. ඉතින් මුලින්ම ඔයා මේ වගේ wifi adapter එක වැඩ කරන්නේ නැතුව ගියාම කරන්න ඕනේ ඔයාගේ driver software එක ආපහු uninstall කරලා ආපහු install කරන්න ඕනේ. ඉතින් ඒකට ඔයාට මේ වගේ wifi adapter එකත් එක්ක හම්බ වෙනවා driver CD එකක්. ඉතින් මේ CD එක දාලා ඔයාගේ drivers ආපහු install කරලා බලන්න පුළුවන්. ඉතින් මේක වැඩ කරෙත් නැත්නම් ඔයාට යන්න ඕනේ ඊළඟ ස්ටෙප් එකට. අපි බලමු ඊළඟ ස්ටෙප් එකේදී මොකද්ද කරන්න ඕනේ කියලා. මේ අදියරදී අපි කරන්නේ මෙන්න මේ විදිහට මේ wifi adapter එක ගලව ගන්නවා. හරි මෙන්න මේ විදිහට wifi adapter එක ගලව ගත්තට පස්සේ අපි ඊළඟට කරන්න ඕනේ මෙන්න මේකේ තඹ තීරු තියෙනවා 4ක්. ඉතින් මේ තඹ තීරු 4ට අපේ බවුත් එකෙන් හොඳට ඊයන් කම්බිය රත් කරලා මේකේ ආලේප කරන්න ඕනේ තුනී ස්තරයක් හිටින විදිහට. ඉතින් මෙන්න මේ අදියරේදී මෙන්න මේ විදිහට ගොඩක් සීරුවට හිමීට කරගන්න ඕනේ මේ වැඩේ. ඉතින් ලොකු ස්තරයක් හිටින විදිහට කරගන්න එපා. මොකද එතකොට අපිට USB එකට ප්ලග් කරගන්න අමාරු වෙනවා. ඉතින් මේ විදිහට මම මේ පෙන්වන විදිහටම ඔයාලට තුනී ස්තරයක් වෙන විදිහට මේ USB adapter මේ USB plug in කොටසට සම්බන්ධ වෙන මේ තඹ තහඩු වලට ඊයන් ආලේප කරගන්න ඕනේ. ඉතින් මෙහෙම කරන්නේ ඇයි? මෙන්න මේ ප්‍රශ්නේ වලට අනිවාර්යෙන් එනවා ඇති. අපි කාලයක් තිස්සේ මේ USB adapter එක පාවිච්චි කරද්දී මේක ගෙවීමකට ලක් වෙනවා. ඉතින් මේක ගෙවුනන් පස්සේ හොඳට සම්බන්ධතාවයක් හිටින්නේ නැහැ. අපි plug කරපු ගමන් කම්පියුටරේට මේකේ ඇතුලේ තියෙන මේ contacts හොඳට සම්බන්ධ වෙන්නේ නැහැ අපේ කම්පියුටරේ USB port එකත් එක්ක. ඉතින් ඒ හින්දා මේකට හරියට විදුලිය ගමන් කරන්නේ සමහර වෙලාවට මේකේ data ගමන් කරන්නේ data line දෙකක් තියෙනවා මේකේ. ඉතින් මේවා හරියට ගමන් කරන්නේ නැති වුණාම තමයි මේක වැඩ කරන්නේ නැතුව යන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට ගොඩක් පහසුවෙන් බවුත් එකක් සහ ඊයන් කම්බි පාවිච්චි කරලා මෙන්න මේ වගේ wifi adapter එක ආපහු පාවිච්චි කරන්න පුළුවන් තත්ත්වයට ගොඩ දාගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. රුපියල් 1500ක් 2000ක් විතර ඉතුරු කරගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඉතින් මේ වගේ දේවල් ආපහු විසික් කරන්න එපා. try කරලා බලන්න, drivers install කරලා බලන්න. මම කිව්ව විදිහට ඊයන් කම්බි වලින් මේකේ පොඩි ආලේපයක් දාලා බලන්න වැඩේ ගොඩ දාගන්න පුළුවන්ද කියලා. ඉතින් මම හිතනවා මේ වගේ ඉන්ටරෙස්ටිං වීඩියෝ බලනවා ඉස්සරහට කැමති වෙයි කියලා. එහෙනම් අනිවාර්යෙන් පහලින් තියෙනවා රතු පාට subscribe කියලා බටනයක්. ඒ බටනේ ක්ලික් කරලා ඊට හැපැත්තේ තියෙනවා bell icon එකක්. ඉතින් ඒකත් ක්ලික් කරලා තියාගන්න. ඒකේ all කියන එක select කරලා තියාගන්න මතක ඇතුව. එතකොට තමයි මම මේ වගේ වැදගත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලගේ කම්පියුටරේට PC එකට ඔක්කොටම notification එනවා මේ විදිහට. සතයක්වත් කැපෙන්නේ නැහැ ඔයාගෙන්. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ආයෙත් හම්බ වෙමු. හැමෝටම සුබ දවසක්.